මොකද්ද කිව්වේ? මොකුත් නෑ. මෙතන ලබ්බ බැහැලා වගේ ඉන්නේ නැතුව ගිහිල්ලා පප්පගම විනාශ කරනවා. නෑ. යනවා. ඕනං කියයිනේ පප්පලා අල්ලන්න අල්ලන්න හොල්ලන්න මිරිකන්න වලලන්න උන් සැප ගන්න අපි ගුටි කන්න උන් රජ වෙන්න අපි හිර වෙන්න. එතකොට බල්ලා කුකුලා පරවිය මුගටිය මුන් පක්ෂ බෙදිලා කෙලවිලා මග බැවිලා රට රොත්ත පිටින් කුණු වෙලා හැඳි ගැවිලා තවම බුරුතු පිටින් අහු වෙලා රැවටිලා. මම කරගෙන ගිය මට දුනු ඩියුටි අර සීසර් අඳින්නේ කොළ පැන්ටිය ඔය ඔක්කොම දැන් මේ යාළුවෝ කට්ටිය අවර බොන්නේ එකට මේ සීනි ප්ලේන්. කෑවයින් කෑවේ නෑ මෙහෙම කෑම. අපරාධ කියන්න බෑ මේ පාර නම් හොඳට කෑවා. මං කිව්වනේ මෙහෙම වෙයි කියලා ඇහුවා ඈ. ඇත්තටම කලින් කිව්වද? කිව්වා ගහන්නේ කිව්ව දේ ඇහුවන ඔය මූණ වෙස් මූණේ වගේ වෙන්නේ නෑ. ඈ මගේ මූණේ ඇද කියන්නේ බලනකො තමුසේගේ මූණ කරත්තෙට අහු වුණ කජු ලෙල්ලක් වගේ. ලෙල්ල මොකක් වුණත් අපිට තදි බෑවේ මිනිස්සු නන්නේ.